අඟහරු මතුපිට ඇති Ingenuity හෙලිකොප්ටරය මේ වන විට අඟහරු ග්‍රහයා මතුපිට සාර්ථක ගුවන් ගමන් 51ක් සිදු කර තිබෙනවා. මෙලෙස පසුගිය අප්‍රේල් 23 වනදා සිදු කළ තම 51 වන ගුවන් ගමනේදී Ingenuity හෙලිකොප්ටරය විසින් අඟහරු ග්‍රහයාගේ ඉතාමත් සුවිශේෂී ගුවන් ඡායාරූපයක් ලබාගෙන තිබෙනවා. මේ දැක්වෙන්නේ එලෙස Ingenuity හෙලිකොප්ටරයෙන් ලබාගත් අඟහරු ග්‍රහයාගේ ගුවන් ඡායාරූපයයි. මෙම ඡායාරූපය ලබා ගන්නා අවස්ථාවේදී Ingenuity හෙලිකොප්ටරය පිහිටා තිබුණේ අඟහරුගේ පෘෂ්ඨයට මීටර් 12ක් එසේත් නොමැතිනම් අඩි 40ක් පමණ ඉහළින්. ඔබට පෙනෙනවා ඇති අඟහරුගේ පෘෂ්ඨයට ආවේනික රතු පැහැති පස්, ඒ වගේම අඟහරුගේ පෘෂ්ඨය මත ඇති කුඩා ගල් කැබලි සහ මීටත් අමතරව අඟහරුගේ පෘෂ්ඨයේ ඇති කුඩා කඳු ගැටයන් අපිට මෙම ඡායාරූපය තුළ පැහැදිලිව දැක ගැනීමට හැකි බව. ඒ වගේම අඟහරු ග්‍රහයාගේ ක්ෂිතිජය සහ අඟහරුගේ අහසද අපිට මෙම ඡායාරූපය තුළ දැක ගැනීමට පුළුවන්. මෙම හේතුන් සියල්ලම නිසා අඟහරු ග්‍රහයාගේ භූ ලක්ෂණයන් නිරූපණය වන Ingenuity හෙලිකොප්ටරයෙන් ලබාගත් ඉතාමත් හොඳ ඡායාරූපයක් වශයෙන් මෙය නම් කිරීමට පුළුවන්. මෙලෙස අඟහරු ග්‍රහයාගේ ලබාගත් ඉතාමත් හොඳ ගුවන් ඡායාරූපයක් වන මෙය පිළිබඳව තවත් විශේෂත්වයක් තිබෙනවා. එය තමයි මෙම ඡායාරූපය තුළ Ingenuity හෙලිකොප්ටරයේ සෙවණැල්ල සහ අඟහරු ග්‍රහයා මතුපිට පර්යේෂණ කටයුතු සිදු කරන Perseverance රෝවරයද දැක ගැනීමට හැකිවීම. මේ දැක්වෙන්නේ එලෙස දිස්වන Ingenuity හෙලිකොප්ටරයේ සෙවණැල්ලයි. මෙම සෙවණැල්ලට ඉහළින් මෙම ඡායාරූපයේ වම් පසට වන්නට අපිට Perseverance රෝවරයද දැක ගැනීමට පුළුවන්. මේ දැක්වෙන්නේ එලෙස දිස්වන Perseverance රෝවරයයි. ඊළඟට දැක්වෙන්නේ විද්‍යාඥයන් විසින් මෙම ඡායාරූපයේ Perseverance රෝවරය පෙනෙනා ස්ථානය විශාලනය කර සංස්කරණය කිරීමෙන් පසු අපිට Perseverance රෝවරය දක්නට ලැබෙන ආකාරයයි. Perseverance රෝවරයේ බඳ කොටස මාස්ට් එක සහ රෝද මෙම ඡායාරූපය තුළ අපිට දැක ගැනීමට පුළුවන්. Perseverance රෝවරය විසින් මෙම අවස්ථාවේදී ගවේෂණය කරන අඟහරු ග්‍රහයාගේ පෘෂ්ඨය මතුපිට මෙම ප්‍රදේශය විද්‍යාඥයන් විසින් නම් කර තිබෙන්නේ එකෝ ක්‍රීක් වශයෙන්. ඔබට මතක ඇති මුලින්ම විද්‍යාඥයන් බලාපොරොත්තු වුණේ Ingenuity හෙලිකොප්ටරයෙන් අවම වශයෙන් ගුවන් ගමන් 5ක් සිදු කිරීම බව. නමුත් එම බලාපොරොත්තුව අභිබවා යමින් මේ වන විට Ingenuity හෙලිකොප්ටරය ගුවන් ගමන් 51ක්. ඒ කියන්නේ ආරම්භයේදී තමාගෙන් බලාපොරොත්තු වූවට වඩා දස ගුණයකටත් වඩා වැඩි ගුවන් ගමන් ප්‍රමාණයක් සිදු කර තිබෙනවා. එනිසා අපි බලාපොරොත්තු වෙමු අනාගතයේදීත් Ingenuity හෙලිකොප්ටරයට ගුවන් ගමන් විශාල ප්‍රමාණයක් සිදු කිරීමට හැකිවේවි සහ එම අවස්ථාවන් වලදී අඟහරු ග්‍රහයාගේ මෙවැනි නවතම ගුවන් ඡායාරූපයන් ලබා ගැනීමට හැකිවේවි කියලා. ඒ වගේම ඔබගේ අභ්‍යවකාශ විද්‍යාව පිළිබඳ දැනුම වර්ධනය කිරීමට මම සිදු කරන අභ්‍යවකාශ විද්‍යාව සහතික පත්‍ර පාඨමාලාවේ 3 වන කණ්ඩායම පසුගිය අප්‍රේල් 30 වන ඉරිදා සවස 5ට සාර්ථකව ආරම්භ කරනු ලැබුවා. නමුත් මෙම පාඨමාලාවට ඔබට තවමත් එකතු වීමට පුළුවන්. එනිසා ඔබට මෙම පාඨමාලාව සිදු කිරීමට කැමැත්තක් තිබේ නම් මෙම වීඩියෝවේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඇති Google ෆෝම් එක පුරවන්න. ඉන් අනතුරුව ඔබව විද්‍යුත් තැපැල් මාර්ගයෙන් හෝ දුරකථන මාර්ගයෙන් සම්බන්ධ කරගනු ඇති. සමස්තයක් වශයෙන් මිනිසා විසින් ලබාගෙන ඇති විද්‍යාත්මක දියුණුව පිළිබඳව ඔබගේ අවබෝධය වැඩි කර ගැනීමට හෝ විද්‍යා අංශයෙන් ඉදිරියට යාමට බලාපොරොත්තු වන ඔබගේ දරුවාගේ අනාගතය හැඩගැස්වීමට මෙම පාඨමාලාව මිල කළ නොහැකි ආයෝජනයක් වනු ඇති.